ඔන්න ඉතින් වෙනද වගේම සාදරයෙන් පිළිගන්නවා අද වීඩියෝ එකට ඔයාලා හැමෝම. මම කතා කරන්න යන්නේ සල්ලි ඩේටා කරන හැටි. වැඩි කතා නැතුව යමු අපේ වීඩියෝ එකට. මුලින්ම අපි ෆෝන් කියන එකට ගිහිල්ලා #678# කියලා ගහගන්න. මේක අපි මොබයිල් data plan එකට යන්න ඕනේ. දැන් next කරන්න. ආයෙත් next කරන්න. and Dialog internet cards කියන එකට යන්න. දැන් එක දෙන්න. ඊගොල්ලන්ට රුපියල් 29 ඉඳලා 6500ට යනකම් ඉන්ටර්නෙට් කාඩ් දාගන්න පුළුවන්. රුපියල් 29 ඉන්ටර්නෙට් කාඩ් එකක් ඇක්ටිවේට් කරලා පෙන්නන්න. ඒක ඔබන්න ඕනි. මම රුපියල් 29 ඉන්ටර්නෙට් කාඩ් එකක් ඇක්ටිවේට් කරලා ඉවරයි. අද වීඩියෝ එකෙන් ඔයාලා මොකක් හරි දෙයක් ඉගෙන ගන්න ඇති කියලා හිතනවා. අද වීඩියෝ එක ඉවරයි බලන්න ආපු හැමෝටම ස්තුතියි. අමතක නොකර subscribe කරලා යන්න. With